ඉතින් අපිත් එක්ක ලස්සන ගර්ල් කෙනෙක් ඉන්නවා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ කොණ්ඩෙට, ඔයාගේ කොණ්ඩේ වැවෙන්න, කොණ්ඩේ ලස්සනට තියාගන්නවා මොනවද පාවිච්චි කරන්නේ? සාමාන්‍ය ඉතින් ෂැම්පූ එකක් එක්ක ඔයිල් එකක් තමයි යූස් කරන්නේ. යූස් කරන්නේ නේ. මං චූටි ප්‍රශ්නයක් අහනවා. සාමාන්‍යයෙන් අපේ කොණ්ඩේ, ඒ කියන්නේ පෝෂණයත් එක්ක අපිට කොණ්ඩේ හොඳට තියාගන්න මොනවාද මූලිකවම බලපාන්නේ ඔයා හිතන විදිහට? එහෙම ලොකු නෑ. අයිඩියා එක නෑ නේ. ඇත්තටම අපිට අපේ කොණ්ඩේට ඒ කියන්නේ හොඳ රුධිර පීඩනයක් තියෙන්න ඕනේ. අපි කොච්චර තෙල් සීරම් ගෑවත් අපි හොඳ මසාජ් එකක් දැම්මේ නැත්තම් අපිට ඒක එන්නේ නැහැ. ඉතින් ඒක තමයි ප්‍රශ්නෙට උත්තරේ. ඉතින් අපි පේජ් එක තියෙනවා ෆියෝරා සිලෝන්. අපි අලුතෙන්ම හඳුන්වා දෙන්නේ සීරම් එකයි ඔයිල් එකයි. අපේ ඒක හර්බල් වලින් තමයි හදන්නේ. කරපිංචා, කෝමාරිකා, සැවැන්දරා, කීකිරිඳිය. ඉතින් අපේ පළවෙනි කස්ටමර්ස්ලා 10 දෙනාට අපි ඔයිල් එක ගත්තොත් සීරම් එක ෆ්‍රී දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ ඔයිල් එක අරගෙන කොහොමද ඒකේ රිසල්ට් කියලා බලන්න. ඒකේ කොණ්ඩේ ශක්තිමත් වෙනවා, වර්ධනය වෙනවා, හැම දෙයක්ම. ඒ කියන්නේ ඔය කොණ්ඩේ ඝනකම, ඒ හැම දෙයකටම ඔය කොණ්ඩේට හොඳයි. ඉතින් අපි අපේ පේජ් එක ෆලෝ කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් පළවෙනි කස්ටමර්ස්ලා 10 දෙනා ඇතුළට එකතු වෙන්න. බයි.